නටන්න එන. අපි යනවා නටන්න. නටන්න හයියෙන් නටන්න අපි නටලා යන්න. බයි නටන්න. ඔයා යනවද ලක්ෂ්මී? ඔයා යනවද? බයි. කො බයි කියන්න. බයි. උම්මා කියන්න. ගලවන්න අපා අම්ම එක ඇත්තා යන්න බෑ එතකොට. යන්න බෑ. යන්න බෑ එතකොට. කො බයි කියන්න අම්මට. අම්මට බයි. ආදරේ කියන්න. ආදරේ. උම්මා. ලක්ෂ්මී කාගේද? ලක්ෂ්මී කාගේද? ලක්ෂ්මී මැනික කාගේද? ලක්ෂ්මී කාගේද? වන්දන්නේ. ලක්ෂ්මී කාගේද ලක්ෂ්මී? තව ලක්ෂ්මී කාගේද තව කාගේද? ලක්ෂ්මී කාගේද තව? අම්මගේ? අම්මා තාත්තගේ අම්මගේ නේ. අපි යන් ලක්ෂ්මී